අම්මා දැන් එනවා ඇති. අයියට අද වැඩ ඇති. ඒගොල්ලෝ ලෑස්ති වෙනවා ඇති. Hello my friends. Welcome back to my channel. This is the Daily English with Sadhu YouTube channel. Today my lesson is how to use maybe. අම්මා අද එනවා ඇති. අයියට අද වැඩ ඇති. ඒගොල්ලෝ ලෑස්ති වෙනවා ඇති. අක්කට පන්ති ඇති. මෙන්න මේ විදියට අපි එදිනෙදා නිරන්තරයෙන් යම් කෙනෙක් පිළිබඳව යම් ක්‍රියාවක් පිළිබඳව අනුමානයෙන් යුතුව අදහස් ප්‍රකාශ කරනවා. ඒ අදාළ පුද්ගලයාගේ ක්‍රියාව පිළිබඳව හරියටම නිශ්චිත බවක් නැහැ. නමුත් අපි අනුමානයෙන් යුතුව කියනවා මෙන්න මේ දේ මෙයා කරනවා ඇති කියලා. මෙන්න මේ විදියට වර්තමානයේ සිදුවෙමින් පවතින ක්‍රියාවක් පිළිබඳව අනුමානයෙන් කතා කරන විට ඒ කියන්නේ එනවා ඇති, වැඩ කරනවා ඇති, කනවා ඇති, බොනවා ඇති. අන්න ඒ අදහස් ඉස්මතු කිරීමට තමයි ඉංග්‍රීසි භාෂාවෙන් මේ be කියන වාක්‍ය රටාව යොදාගන්නේ. දැන් අපි බලමු කොහොමද මේ be කියන වාක්‍ය රටාව යොදාගෙන වාක්‍ය නිර්මාණය කරන්න කියලා. මුලින්ම subject එක, ඊට පස්සේ maybe. ඊට පස්සේ අපි verb එක එකතු කරනවා. මෙහිදී verb එකේ ing form එක තමයි තියන්නේ. ඊට පස්සේ rest එකක් තියෙනවා නම් අපිට පුළුවන් ඒ rest එක එකතු කරන්න. Now let's see in a few examples. First one is තාත්තට වැඩ ඇති. තාත්තට වැඩ ඇති. How to say in English? Father may be working. Father may be working. අම්මා දැන් උයනවා ඇති. අම්මා දැන් උයනවා ඇති. Mother may be cooking now. Mother may be cooking now. ඒගොල්ලෝ නිදි ඇති. ඒගොල්ලෝ නිදි ඇති. They may be sleeping. They may be sleeping. චිත්‍රා හීනමවනවා ඇති එයාගේ අනාගතය ගැන. චිත්‍රා හීනමවනවා ඇති එයාගේ අනාගතය ගැන. චිත්‍රා may be dreaming about her future. චිත්‍රා may be dreaming about her future. සඳමාලි ටීවී බලනවා ඇති. සඳමාලි ටීවී බලනවා ඇති. සඳමාලි may be watching TV. සඳමාලි may be watching TV. ඒගොල්ලෝ ලෑස්ති වෙනවා ඇති. ඒගොල්ලෝ ලෑස්ති වෙනවා ඇති. They may be getting ready. They may be getting ready. තක්ෂිලා දැන් අඬනවා ඇති ඔයා ගැන හිත හිත. තක්ෂිලා දැන් අඬනවා ඇති ඔයා ගැන හිත හිත. තක්ෂිලා may be crying thinking about you. තක්ෂිලා may be crying thinking about you. ළමයි ක්‍රිකට් සෙල්ලම් කරනවා ඇති. ළමයි ක්‍රිකට් සෙල්ලම් කරනවා ඇති. Children may be playing cricket. Children may be playing cricket. මෙන්න මේ විදියට අපිට පුළුවන් ඕනෑම සබ්ජෙක්ට් එකකට පසුව මේ be කියන වාක්‍ය රටාව යොදාගෙන ඊට පස්සේ verb එකේ ing ස්වරූපයෙන් තියලා වාක්‍යයක් නිර්මාණය කරන්න. Today lesson is over. Then my dear friends, if you want to watch like these more videos, please subscribe and click the bell icon. Have a good day.